data analysis using SPSS කියන theme එක යටතේ මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද SPSS file format එකේ තියෙන data file එකක් open කරගන්නේ. reading data යටතේ මූලිකම පියවර තමයි SPSS file format එකේ data ටිකක් අපි කොහොමද read කරන්නේ. බලමු ඉස්සෙල්ලා මේකේ process එක කොහොමද කියන දේ ඊළඟට අපි manually ඒක කරන්න බලමු. අපිට යන්න පුළුවන් SPSS open කරාට පස්සේ මෙන්න මේ path එකේ menu bar එකේ තියෙන file කියන එක කරලා ඒකේ open data. එතකොට කෙලින්ම file type එක SPSS නැත්නම් SAV කියලා file type එකම select කරලා තියෙවි. නැත්නම් ඒක නැත්නම් අපිට CAV කියලා type එක select කරගන්න පුළුවන් SPSS statistic කියන එක ගිහිල්ලා මෙන්න demo කියන data file එක select කරන්න ඕන අපේ sample data set. ඒක open කරගන්න විදිය අපි ඉස්සෙල්ලම බලමු. මම SPSS එකක් open කරගන්නවා. මේ process එක පැහැදිලි කරලා දෙන්න. ඊට පස්සේ අපි බලමු මේ පාත් එක යන්න. මේක තමයි මූලික ක්‍රමවේදය. ඊට පස්සේ මම පහසු pattern එක කියලා දෙන්න. ක්‍රමවේදය කියලා දෙන්නම්. දැන් මේකෙදි දැන් open කරාට පස්සේ මේක empty data set එකක්. data editor window එකේ මුකුත්ම නැහැ. දැන් file ගියා open data. ඔන්න path එක. file open data. click කරා. දැන් ඊට පස්සේ අපි file එක තියෙන තැන හොයනවා. දැන් මම අර කිව්වා sample data set තියෙනවා කියලා. sample data set එක තියෙන්නේ මේ SPSS දැන් IBM SPSS install වෙන්නේ Windows C එකේ. දැන් DC එකේ තමයි ඒකේ program files වල IBM කියලා file එකක් තියෙනවා. ඒකේ SPSS තියෙනවා statistic 26. ඔයාලගේ version එකේ SPSS statistic 25 වෙන්න පුළුවන් 26 වෙන්න පුළුවන් 27 28 වෙන්න පුළුවන්. ඒකේ samples කියා English කියලා තියෙනවා. මේකේ තියෙනවා ගොඩාක් sample data files. SPSS data file. SPSS format එකේ තමයි තියෙන්නේ. SAV. consider data sales data, Vegas data, car sales data ගොඩාක් data තියෙනවා. දැන් මට අවශ්‍ය වෙන්නේ මොකද්ද? demo කියලා data set එකක් තියෙනවා කියලා. නම් D අපිට. මෙන්න demos. මෙන්න මේ data file එක select කරා. open. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ ඕනම වෙන data set එකක් මේ path එකේ ගිහලා open කරන්න. මෙතන file එක තියෙන්නේ කොහෙද කියලා හොයනවා. ඔයාගේ desktop එකේ නම් desktop එක select කරනවා. එතෙන්දී open. මම කෙලින්ම දැන් මේක open කරනවා. එතෙන්දී automatically data ටික read. මේකේ එයා values දීලා තියෙන්නේ මේක වෙනස් කරනකොට values දීලා. මොකද මේ data file එක ක්‍රමවත් ආකාරයට එයා හදපු එකක් තමයි. ඒක අපිට බලන්න පුළුවන්. variable view එකට ගියාට පස්සේ values labels ඒ ඔක්කොම දීලා තියෙනවා. අපි තව example එකක් බලමු. මම වෙනත් path එකක තියෙන එක. file ගියා open data. නැත්නම් කෙනෙක්ට මෙන්න මෙතෙන්ට යන්න පුළුවන්. මේක ගිය ගමන් open data document කියලාම දෙනවා. මෙයා ක්ලික් කරගම අතෙන්ට එන්නේ. data document එකක් open. දැන් මම වෙන path එක මෙතන තියෙන්නේ මගේ academic
තියෙන වෙන data set එකක් මම ගන්නවා database. okay කරා. ඊට පස්සේ මෙන්න data file එක. ඒකත් record කරලා තියෙන එකක්. අර code same දීලා තියෙනවා. ඒක නිසා අපිට මේ values same බලන්න පුළුවන්. හරි. ඔය විදිහට පුළුවන් SPSS file format එකේ තියෙන data file එකක් අපිට read කරගන්න. නැත්නම් අනිත් ක්‍රමවේදය තමයි අපේ data file එක තියෙන තැන අපි ගිහිල්ලා එයාව double click කරලා open කරන එක. අපි හිතමු අපේ data file එක තියෙන්නේ මෙන්න මේ. මට මෙන්න මේ data file එක read කරගන්න. SPSS format එකේ තියෙන්නේ. double click කරා ටච් කරලා open වෙනවා. variables දෙකයි තියෙන්නේ. ඊට එකක් ක්‍රමවේදයක්. අර sample data එහෙම read කරන්න ගියාට පස්සේ මේ path එකේ ගිහිල්ලා read කරන එක ලීසි. කලින් කියපු path. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු Excel එකේ තියෙන data ටිකක් අපි කොහොමද read කරගන්නේ කියන දේ SPSS. Thank you. වීඩියෝ එක නරඹුවට අපි අලුත් වීඩියෝ එකකින් හමු.